සැමදා සමහන් සැමදා සුවෙන් වසර 20කට පසු මහවැලි වලව කලාපයට බලපෑ දරුණුතම නියගයත් සමග උඩවලව ජලාශයේ ජලය සිඳියාමෙන් ඇති වූ අර්බුදකාරී තත්ත්වය මේ වන විට තවත් තීව්‍ර වී තිබෙනවා. අක්කර අඩි 217801 සමස්ත ජලධාරිතාවයක් දැරිය හැකි උඩවලව ජලාශයේ සක්‍රීය ජලධාරිතාවය අද උදෑසන වන විට අක්කර අඩි 956 දක්වා පහළ බැස තිබුණා. එය ප්‍රතිශතයක් ලෙස ගත් කල ජලාශයේ දැරිය හැකි සමස්ත ජලධාරිතාවෙන් 0.45ක අගයක්. සාමාන්‍ය තත්ත්වයක් යටතේ දිනකදී උඩවලව ජලාශයෙන් තත්පරයට අක්කර අඩි 3201 ජලධාරිතාවක් ගොවිතැන් කටයුතු සඳහා මුදාහරින නමුත් ඊයේ දිනේ මුදාහර තිබුණේ අක්කර අඩි 934ක ජලධාරිතාවක් පමණයි. ඒ අනුව දකුණු ඇලෙන් අක්කර අඩි 521ක ජල ප්‍රමාණයකුත් වම් ඇලෙන් අක්කර අඩි 413ක ප්‍රමාණයකුත් ගොවිබිම් කරා ගලා ගොස් තිබුණා. එමෙන්ම ඊයේ දින තුල සමනල වැවෙන් සහ වේලි ඔයෙන් ගලා අක්කර අඩි 545ක ජලධාරිතාවයක් උඩවලව ජලාශයට එකතු වී ඇති බව මහවැලි අධිකාරිය පවසනවා. එම අධිකාරිය තොරතුරු වලට අනුව මෑත ඉතිහාසයේ උඩවලව ජලාශයේ සක්‍රීය ජල මට්ටම පහළ බැසි අඩුම මට්ටම මේ වන විට වාර්තා වී තිබෙනවා. මේ අතර ජලය සිඳී ගොස් ඇති උඩවලව ජලාශය දැකබලා ගැනීමට මේ වන විට විශාල ජනතාවක් පැමිණෙමින් සිටිනවා. ඊයේ පසුරෝ වන විට ජලය සිඳී ගිය උඩවලව ජලාශ භූමිය දිස්සුවේ මේ අයුරින්. කෙසේ වෙතත් ජලාශය භාර නිලධාරීන් අනතුරු අංගවන්නේ මෙම ප්‍රදේශයේ අලීන් බහුලව ගැවසෙන කලාපයක් වීම හා අලිවැට ඉදිකර තිබීම හේතුවෙන් ජනතාව එහි පැමිණීම අනතුරුදායක බවයි. එමෙන්ම ජලය සිඳී ගොස් ඇති ප්‍රදේශවල රොන්මඩ පැවතීමත් ජලාශය ආශ්‍රිතව කිඹුලන් දිවි ගෙවීමත් හේතුවෙන් එම භූමියේ හැසිරීම අවදානම් බවටයි බලධාරීන් අනතුරු අංගවන්නේ. මේ අතර ජලය සිඳී ගොස් ඇති උඩවලව ජලාශය නිරීක්ෂණය කිරීම සඳහා සමග ජන බලවේගයේ මහලේකම් රංජිත් මදුම් බණ්ඩාර මහතා ඊයේ පසුරුවේ පැමිණියා. අපිට බයත් තියෙන වැව මෙහෙම ඉඳලා තියෙද්දි ඇයි මේ වතුර නිදහස් කරන්නේ නැත්තේ කියලා මේකේ තියෙන නිදන් ටික ගන්න නිදන් ආරන්න පටන් ගන්න ඉඳන් හිටන්නේ. මේ අතර උඩවලව ජලාශය ප්‍රමාණවත් ජල ප්‍රමාණයක් ගොවිබිම් වෙත ගලා නොයාම හේතුවෙන් මේ වන විට ආසන්න වශයෙන් හෙක්ටයාර 800ක පමණ කුඹුරු ප්‍රමාණයක් විනාශ වී ඇති බව මහවැලි අධිකාරියේ අභ්‍යන්තර ආරංචි මාර්ග තොරතුරු අනාවරණ කරනවා. එමෙන්ම අතිරේක භෝග වගා කර තිබූ හෙක්ටයාර 100ක පමණ ගොවිබිම් ප්‍රමාණයක්ද ජලයේ නොමැතිව විනාශ වී ඇති බවටයි තොරතුරු වාර්තා වන්නේ. පවතින වියලි කාලගුණික තත්ත්වයේ හේතුවෙන් දිස්ත්‍රික්ක 12ක පානීය ජල ගැටලුවක් නිර්මාණය වී ඇති බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය පවසනවා. කෙසේ වෙතත් එම දිස්ත්‍රික්කවල රෝහල් සඳහා පානීය ජලය සැපීමේ විශේෂ වැඩපිළිවෙලක් ආරම්භ කර ඇති බවයි ඔවුන් පවසන්නේ. පීඩාවට පත්වූ සම්පූර්ණ පවුල් සංඛ්‍යාව ගත්තොත් 48,000ක්, පීඩාවට පත්වූ සම්පූර්ණ පුද්ගලයන් සංඛ්‍යාව ගත්තොත් 1,56,000කට ආසන්න සංඛ්‍යාවකට පානීය ජලය බෙදාහැරීමේ කටයුතු සිදු කරනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ අප සතු බවුසර් භාවිතයෙන් මෙම දිස්ත්‍රික්ක 12 ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ 40කට ආසන්න ප්‍රමාණයකට පානීය ජලය බෙදාහැරීමේ කටයුතු සිදු කරනවා. ඊට අමතරව සතුන්ටත් පානීය ජලයේ ප්‍රශ්නයක් ඇති වී තිබෙනවා. ඒකට වන සංරක්ෂක වනජීවි ඒ වගකීතු ආයතනයන් විසින් බවුසර් මගින් වතුර ලබා දීමට කටයුතු කරගෙන යන බවට අපට තොරතුරු ලැබිලා තියෙනවා. පසුගිය සුමාන දෙක තුලදී පමණක් මේ පානීය ජලය ලබා දීමේ කාර්යතාවය සඳහා රජය විසින් මිලියන 2කට වැඩි මුදලක් වැය කරලා තියෙනවා. මේ අතර සිය ගොවිතැන් බේරා ගැනීම සඳහා සමනල වැවෙන් උඩවලව ජලාශයට ප්‍රමාණවත් ජලය මුදා හැරීමක් සිදු කරන්නයි ඉල්ලා ගොවින් ආරම්භ කළ අඛණ්ඩ සත්‍යාග්‍රහය අද 15 වන දිනටත් ක්‍රියාත්මක වනවා. දැන් හෙට දවසේ අනිවාර්යයෙන්ම මේ කුඹුරු වේලිනා වගේම උග්ගසොත් විනාශ වෙනවා. දැන් මේ වෙලාවේ උක් හිටවන බින් සකස් කරලා තියෙනවා. මේවත් සියල්ල නැති වෙන යනවා. සෙවනකට පැට්‍රිය කර්මාන්තාලාව නතර වෙනවා. මේ එක පාලකෙක්වත් මේ ගැන ඇස්කම් ඇරලා බලන්නේ නැහැ. මේ අතර ගොවි ජනතාවට වගා කිරීමට අවශ්‍ය ජලය ලබා නොදීමට රජය කටයුතු කිරීම ජනතා ද්‍රෝහී ක්‍රියාවක් බවට චෝදනා කරමින් අද මානව හිමිකම් කොමිෂන් සභාවට පැමිණිල්ලක්ද ඉදිරිපත් කෙරුණා. ඒ වගේම තමයි මානව හිමිකම් කොමිෂන් සභාවට අපි කියන්නේ මේ පිළිබඳව වැඩි අවධානය ඉක්මන් අවධානය යොමු කරලා මේකට ස්ථිරසාර විදුසුමක් දෙන විදියට නිර්දේශ නිකුත් කරන්න, ගොවි ජනතාවට අවශ්‍ය තමන්ගේ කෘෂිකර්ම කටයුතු වලට අවශ්‍ය ජලය නිකුත් කරන්න කියලා සමනල වැව ඇතුළු අනෙක් විදුලි බලාගාර මහා වාරි මාර්ග වලින් ජානක මහත්තයා මේ විදුලි බලාපොරොත්තු කරගෙන නියෝජ්‍ය මාතුමා හම් සම්බන්ධ වෙලා අද මේ වෙනකොට සාකච්ඡාව යනවා. අපිට ඒගොල්ලෝ කිව්වා අනිවාර්යෙන් අද මේ සාකච්ඡාවට එන්න
මෙතනින් එහාට අද දවස් ඇතුළත තීරණයක් දෙන්නම් කියලා. අද දවසේ එතුමා ලැබිලා අපිට සාකච්ඡාවෙන් තීරණ කළ දේවි. ඊට පස්සේ අපි බලමු මොකද වෙන්නේ කියලා. අද දවසෙත් අපේ තියෙන කැබිනට් රැස්වීමේදී ජනාධිපතිතුමාගේ ඒ වගේම අමාත්‍ය මණ්ඩලයේ අවධානය යොමු කරනවා මේ ගොවීන්ගේ ප්‍රශ්නය විසඳීම සඳහා අපි තවදුරටත් ගත හැකි ගත යුතු ක්‍රියාමාර්ගවලට ප්‍රවේශ වීම සඳහා අපේ සම්පූර්ණ රජයේ අවධානය යොමු කිරීම පිළිබඳව මම මේ උත්සාහයන් දරනවා. මේ වනතෙක් ජනාධිපතිතුමා ගොවි ජනතාව නගා සිටුවීම සඳහා අපි ඉදිරිපත් කර කැබිනට් පත්‍රිකා සියල්ලටම අනුමැතිය ලබා දෙමින් ඒ සහන ලබා දෙන්න කටයුතු කර බව අපි අමතක කරන්න හොඳ නැහැ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.